හායි හායි මචං, ඔන්න මචං අදත් ආයේ මචං සුපිරිම සුපිරි පට්ට පදිරි පිස්සු පිකුදු වීඩියෝ එකක් අරගෙන. ඉතින් මචං අද වීඩියෝ එක ගැන කතා කරොත් මචං ඔයාලා කවුරුත් දන්න ගේමින් බිල්ලා නැත්තම් බිල්ලා, YT Billa, YouTube කරන බිල්ලා, ෆ්‍රී ෆයර් අධිපති නොහොත් බිල්ලා මචං ඇයි ලයිව් වෙන්නේ නැත්තේ? මචං සියල්ල මේ වීඩියෝ එකේ තියෙනවා. මොකද්ද හේතුයි අනම් මනම් බයිලා ඔක්කොම තියෙනවා මේ වීඩියෝ එකේ. වීඩියෝ පොඩ්ඩක්වත් ස්කිප් කරන්න එපා. අනිවාර්යයෙන්ම චැනල් එකට අලුත් නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සපෝට් එකක් දෙන්න කියලා ආදරයෙන් සහ ගෞරවයෙන් මතක් කරනවා. ඉතින් මචං ඇත්තටම කිව්වොත් බිල්ලා ලයිව් වෙන්නේ නැති වෙන්න හේතුව මචං ඔයාලා දන්නවා වගේ ගම් වතුර හේතුව සහ දාය යෑමේ හේතුව නිසා ගම්පොළ නගරයම ඇත්ත වශයෙන්ම මෙන්න මේ විදිහට විනාශ වෙලා තියෙනවා. ඒ කියන්නේ උපරිමයෙන්ම කෙලවිලා තියෙන කිව්වොත් හරියටම හරි. මාත් ඉන්නේ ගම්පොළ. ඉතින් මම හැමදාම වගේ ඔය දේ දකිනවා. ඉතින් බිල්ලා ඉන්නේ ගම්පොළ. බිල්ලා කලින් PC එක හදපු, මුලින්ම PC එක හදපු ෂොප් එක පවා කලින් තිබ්බ තැන යට වෙලා දැන් අලුත් තියෙන තැන අවුලක් වෙලා නෑ එයාට. එයාගේ වාසනාවට කොහෙද. ඉතින් මේ වීඩියෝ එකට අදාළ නැති වුණාට මම මේ දේ කියන්න හිතුවා. මොකද බිල්ලා PC එක හදපු තැනනේ. ඒකයි කිව්වේ. ඇත්තටම මචං ඔය විදිහට යට වුණේ ගම්පොළ ඩෑම් එක මචං මීටර් 3ක් ඇරලා. හරිද? එතකොට මචං ඩෑම් එක බැරි වෙලාවත් මචං කඩන් වැටුණොත් ඔයාලට නුවර එහෙම මචං හොයන්නවත් වෙන්නේ නැති තරමක් විනාශයක් වෙනවා මචං. ඇත්තටම බිල්ලට එහෙම මොනවත් හානියක් වෙලා නෑ. බිල්ලා ලයිව් වෙන්නේ නැත්තේ මචං ඔය කරදරත් එක්ක සිග්නල් කේස් එක ලොකුවටම ගම්පොළට බලපාලා තියෙනවා. මෙහෙටත් තාම අඩුයි. ඒක තමයි මචං මට මොනවත් කරගන්න වීඩියෝ එකත් ක්වොලිටි එහෙම අඩු ඇති. ඒක තමයි ඉතින් කාරණේ. ඉතින් ඔක තමයි ඇත්ත කතාව. තිත්ත ඇත්ත. සමහර දවස්වලට කරන්ට් කපනවා මචං පැයක් විතර. ඒ ඔක්කොම සිස්ටම් හදනකන් ඉතින් මං හිතන විදිහට බිල්ලා තව මාසයක්වත් අඩුම ලයිව් වෙන්නේ නැති වෙයි මචං. ඒ ශෝකදායී කාරණයක් ඉතින්. හැබැයි ඉතින් බිල්ලාට කිසිම කරදරයක් වෙලා නැති එක ගැන සතුටු වෙන්න අනිවාර්යෙන්. බිල්ලා ගේමක් ගහනවා අනිවාර්යෙන්. බිල්ලාව නවත්තන්න බැහැ ලොවෙත් නෑ මචං. හරිද? බිල්ලාට මේ මචං ස්වභාව දහමට පුළුවන් නම් බිල්ලාව නවත්තන්න පිස්සු හැදෙයි. මචං ඔන්න බිල්ලා සුපිරි කම්බැක් එකක් දීගෙන ආයේ ඉස්සරහට එනවා ලොවෙත් එනවා මචං. ඔය කරදර හේතුවෙන් කරන්ට් කේස් එක තමයි මචං, කරන්ට් කේස් එකයි සිග්නල් කේස් එක තමයි ලොකුවටම බලපාන්නේ. එයා ෆයිබර් යූස් කරන්නේ එයාට ෆයිබර් එහෙම ෆයිබර් ලයින් එහෙම කුඩු වෙලා කිරි වෙලා තියෙන්නේ. ගම්පොළ විනාශයි කියන උඹලට හිතා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔක තමයි සීන් එක මචං. එහෙනම් මචං මං අදට ගිහින් එන බ්ලස් සෙට් එක තමයි ඔන්න මිස්ටර් ජබුර.